රංගන නර්තනවරය දූත දරාගෙන කන්ද උඩරට කටුගස් තොටින් කලාලුව සැරසූ සුරාජ් මහනුවර ත්‍රිත්ව විද්‍යාලයේ දීප්තිමත් ශිෂ්‍යයෙක්. රංගන ශිල්පියෙක් වීම සහ නර්තන ශිල්පියෙක් වීම තමයි මගේ ජීවිතේ ලොකුම බලාපොරොත්තු සහ අරමුණු දෙක වුණේ. පියා තමයි ගොඩක් වෙලාවට මගේ හොඳම රසිකයා බවට පත් වෙන්නේ. දැන් ඔහුගෙන් ඈත් වීම ඉතාමත් ගොඩාක් ඒ හුදකලාව තනිකව මට හරියට දැනෙනවා. මම අපුඩි ගැහුවොත් එතනදි තමයි මම පිළිගන්නේ මම හොඳම නළුවා කියලා. සම්මානෙකින් ගොඩක් වෙලාවට මනින්න අමාරුයි. Megastars, the ultimate reality experience.